අයිබෝවන් ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා අපේ අලුත්ම සිරිනිවස YouTube channel එකට. මේ ඉතින් අද මුලින්ම මම ඔයාලට ගොඩාක් වැදගත් වෙන දෙයක් කියලා දෙන්න හිතුවා. අපේ ඔය දැන් ඉගෙන ගන්න වයසේ ඉන්න දුවලමුතරට ලංකාවේ පිටරට ස්ටඩීස් වලට ගිහිල්ලා ඉන්න අයට, එතකොට ජොබ් වලට ගිහිල්ලා ඉන්න අයට, එතකොට යුනිෆෝම් පාවිච්චි කරන එහෙම නැත්නම් දැන් ඔන්ලයින් ඇඳුමක් ගෙන්නගෙන අඳින කඩේට ගිහින් ඇඳුමක් ගෙනහලා අඳින හැමෝටම තමන්ගේ ඇගේ හැඩයට තමන්ට පහසු විදිහට තමන්ට ගැලපෙන විදිහට ඇඳුම හදාගන්න විදිහ සරලම ක්‍රමයක් කියලා දෙන්න හිතුවා. මොකද මොකුත්ම නොදන්න අයට තමයි මම අද මේක කියලා දෙන්නේ. දන්න ගොඩක් හොඳටම හුඟ දන්න අයට නෙවෙයි ඇත්තටම මේක ප්‍රයෝජනවත් වෙන්නේ. මේ අපි බලමු ඉතින් එකකින් ඔයාලට ප්‍රයෝජනයක් ගන්න පුළුවන්ද කියන එක. මේ තියෙන්නේ දුවට කඩෙන් ගෙන ගත්ත ඇඳුම. බලන්න මේක මේ දැන් මෙයාට මේ සයිස් එක හරි වුණාට මේක ඇඟට ෆිට වෙලා ඇඟට හැඩට තියෙන්නේ නැහැ. මේ වගේ ලූස් එකක් තියෙනවා දෙපැත්තෙම. මේ හරිය ප්‍රශ්නයක් නැහැ. පල්ලෙහා ෂෝල්ඩර් සයිස් එකත් හරි උනට මේ ටික කැතයි. ඇඳහම. ඒක නිසා අපි මේ ටික දැන් මේ අතේ ලොකු වෙනසක් නැහැ. අතේ අත ළඟින් චුට්ටක් තමයි ඇල්ලෙන්න ඕනේ මැෂින් එකට මෙහුම් පාරට ඇල්ලෙන්න ඕනේ. මෙන්න මෙතනින් තියෙනවා අඟල් දෙකක විතර ලූස් එකක්. ඒක තමයි මේ කතර බුරුල්ලට පේන්නේ. අපි බලමු දැන් මේක ලස්සනට ඇඟේ ෂේප් එකට හදාගන්නේ කොහොමද කියලා. ඔව් දැන් ඔයාලට ඊළඟට ඇති වෙන ප්‍රශ්නේ තමයි මැෂින් එකක් නැත්තම් අපිට මේක කරගන්නේ කොහොමද කියලා. මැෂින් එකක් ඕනේ නැහැ. අතේම අහගන්න පුළුවන් අපිට. ඉදිකටුවයි නුගලයි පාවිච්චි කරලා අතේ ඒක කරගන්න පුළුවන්. ඒක නිසා අපි මේක හරියට බලාගමු. දැන් මේ තියෙන්නේ මම මේ දුවගේ ඇඳුමක්. මේක ඇත්තට මේක කඩෙන් ගත්ත ඇඳුමක් මේ පේනවා ඇති. ඉතින් දැන් මේක දුවට ලොකු වැඩි. මහත වැඩි, හැඩ නෑ. ඔය වගේ ප්‍රශ්න. ඉතින් දැන් අපි මේක මම දැන් මේ තියෙන්නේ හොඳ පිට මේ හොඳ මැටීරියල් එකක්. මේ හොඳ පිට පැත්ත මම මේක මෙහෙම කන පිට පැත්ත හොඳට මෙහෙම ඔයාලත් කරන්න ඕනේ. එතකොට දැන් මේක මතු පිටක් මත තියෙන ඉඩක පහසුව තියෙන විදිහට මේක හොඳට එලාගෙන මේ රැලි නැති වෙන්න හොඳට මෙහෙම හදා ගන්න ඕනේ මේ කන පිට පැත්ත ඇඳුමේ. ඊට පස්සේ අපි මේක මෙහෙම හරියට ගානට මෙහෙම නමනවා. මේ විදිහට ලස්සනට මෙහෙම මෙන්න මේ දේවල් තමයි වැදගත්ම දේවල්. මේ වාටිය, මේ අංශ මූට්ටුවේ මේ අංශ වල ටික මේවා ඔක්කොම අර ලස්සනට එකට ඉස්සෙල්ලාම මේ ඔහොම හදා ගන්න ඕනේ. මාක් කරගන්න ඉස්සෙල්ලා. මොකද නැත්තම් අපි අර හදාගන්න එක ඇද වෙනවනේ. ඇද ඒක ඇද වුණොත් මෙහොම් පාර ඇඳුම හැඩ නැහැ. අපි බලාපොරොත්තු වෙන ෆිනිෂින් එක හම්බ වෙන්නේ නැහැ. ඒකින්ද මෙහෙම ලස්සනට හදාගෙන ඊට පස්සේ දැන් අපි මේක ඇඟේ අපේ ඇඟෙන් හරි එහෙම නැත්නම් වෙන ඇඳුමකින් හරි අපිට මේක නම් ස්ටිච් වෙන මැටීරියල් එකක්. ඒ හින්දා මේකට ඇත්තටම මෙෂර්මන්ට් එකක් ඕනෙත් නැහැ. ඇඳලා බලලා මෙන්න මේ හරියෙන් අපිට දැන් ඇඳුම ඇඳලා පස්සේ මේ මාංශයෙන් මෙහෙම අපි අල්ලලා බලන්න පුළුවන් නේ. මෙහෙම අල්ලලා කොච්චර විතර වැඩිද? අඟලක් විතර මෙහෙම අල්ලන්න ඕනි පැත්තේ. එක පැත්තකින් අඟලක් විතර අල්ලන්න ඕනි කියලා අපිට දැනෙනවා. ඒක අඟල් භාගයක් අල්ලන්න ඕනි. එහෙම තේරෙනවා ඕනම කෙනෙකුට. තමගේ ඇඳුම ඇඳලා පස්සේ ලූස් තියෙන්නේ කොච්චර විතරද කියලා මෙහෙම බලා ගන්න පුළුවන්. කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා හරි ඕම අල්ලලා බලා ගන්න පුළුවන්. එතකොට අපි ඒක ඔළුවට අරගෙන මේ ටේප් එකයි මෙන්න මේ ටේලරින් පෙන්සිල් එක කියලා මේකට කියන්නේ. මේක ටේලරින් චෝක් එක. එතකොට මේ කොයි එකක් හරි කමක් නැහැ. මේ මොකුත්ම නැත්තම් පොඩි පෙන්සිල් එකක් හරි කමක් නැහැ. හැබැයි ඒකට පරිස්සම් වෙන්න ඕනේ පෑන් පැන්සල් පාවිච්චි කරනකොට. මොකද මේ අපි අඳින ඉර පේනුනොත් විශේෂයෙන්ම ලයිට් කලර් වගේ එකක ඒක අනිත් පැත්තෙන් පේන්න පුළුවන්. එමුණොත් ඇඳුම අපරාදේ. එහෙම ඒක කරන්න එපා. දැන් ඔයාලට පුළුවන් කඩේකට ගිහිල්ලා ඔය බුක් ෂොප් වල රේන්ද බොත්තම් නූල් රෙදි තියෙන කඩවල වල තියෙනවා මේ ටේලරින් පෙන්සිල්, ටේලරින් චෝක් ඕනේ දෙයක් තියෙනවා. එතකොට මහන්න කැමති කෙනෙක්ට ඇත්තටම මේ පොඩි ගාණක් වෙන්නේ. කහ පාටයි නිල් පාටයි චෝක් කැලි දෙකක් ගෙදර ගෙනත් තියාගන්න පුළුවන්. පෙන්සිල් එකක් දෙකක් ගෙනත් තියාගන්න පුළුවන්. මේ ටේප් එක ගන්න පුළුවන්. එතකොට තව අපිට මේකෙදී ඕන වෙනවා මැෂින් එකක් නැත්තම් මේ වගේ ඉදිකටුව. මේ ඉදිකටුවකට නූලක් දාගන්න ඕනම කෙනෙක් දන්නවා. නොදන්න කෙනෙකුට දාගන්න පුළුවන්. මේ වගේ දේවල් තමයි ඕන වෙන්නේ. ලොකු දේවල් ඕනේ නැහැ අපිට මේ තමන්ගේ ඇඳුමක් හදාගන්න. ඔව් දැන් බලන්න මේ ටේප් එකේ මම මෙතන තියෙනවා සිල්වර් කලර් කෑල්ලක් ටේප් එක. මම ඒක ගලවනවා. මොකද ඒකට හේතුව එතකොට මේ ඕනි කෙනෙකුට මෙන්න මේ පළවෙනි ඉර පේනවා. දැන් මේ සිල්වර් කලර් කෑල්ල තියෙනකොට මේ පළවෙනි ඉර පේන්නේ නැහැ. එතකොට හරි අමාරුයි. මම ඒකට පුරුදු වෙලා ඉස්සරින්දම්ම ඒක මම ගලවනවා ටේප් එක ගෙනාපුවම. ඔයාලත් එහෙම කරන්න.
එතකොට මේ මෙතන ඉඳලා මෙතෙන්ට එක අඟලයි. ඉතින් දුවල පුතාලට තේරෙනවා ඇති ඒක මං හිතන විදිහට අර ඔයගොල්ලෝ සෙන්ටිමීටර වලට පුරුදු වෙලා ඉන්නවනේ. එහෙම නැතුව දැන් මේ පැත්තේ සෙන්ටිමීටර තියෙනවා. මේ පැත්ත පොඩ්ඩක් බලන්න. මෙතන ඉඳලා මෙතෙන්ට එක අඟලයි 2යි 3යි එහෙම තමයි අඟල් යන්නේ. එතකොට මේ අඟලක් බෙදලා තියෙනවා 8කට කොටස්. මේ ගණන් කරොත් පේනවා 1යි 2යි 3යි 4යි. කොටස් 4ක් කියන්නේ අඟල් භාගයයි. කොටස් 2ක් කියන්නේ අඟල් කාලයි. කොටස් 8ක් කිව්වහම අඟල් 1යි. එතකොට දැන් අපිට තේරෙනවා අඟල් භාගයක් කියපුවහම මෙන්න මේ ප්‍රමාණයනේ. එතකොට දැන් මේ ඇඳුමේ මෙහෙම හතරට නමලා තියෙනකොට මෙතන ඉඳලා මෙතෙන්ට අඟල් භාගයක් ලකුණු කරනවා කියලා කියන්නේ මේ සම්පූර්ණ ඇඳුමෙන් අඟල් 2ක් මහත අඩු වෙනවා. අඟල් භාගයක් අපි අඩු කරොතින් මේ මෙහුම් පාරින් ඉඳන් මෙතෙන්ට අඟල් භාගයක් ලකුණු කරොතින් මේ විදිහට දැන් මේකත් ඇත්තටම අඟල් භාගයයි දුවට හදන්න ඕනේ. මම ඒක මාක් කරන්නම්. දැන් මේ පාටින් පේනවා හැබැයි තද පාටින් ඉඳන් දැන් මෙහෙම අඟල් භාගයක් අපි මෙහෙම ලකුණු කරනවා කියලා කියන්නේ මේ සම්පූර්ණ ඇඳුමෙන් දැන් මේක හතරට නමලානේ තියෙන්නේ. ඒකට භාගයව හතරක් අඟල් 2යි. ඒත් අඟල් 2ක් අඩු වෙනවා දැන්. මෙයාට මේ අත ලොකු ප්‍රමාණයක් අඩු කරන්න ඕනේ නැහැ. අත පොඩි ඔයාලට පේනවා ඇති. හැබැයි මෙතන විතරක් අපිට අඩු කරන්න බෑ. අත ළඟ ඉඳන්ම ෂේප් එකේ තමයි මෙතෙන්ට එන්න ඕනේ. ඒක නිසා දැන් මෙතන අඟලයි ඉනිනුත් අපි අඟල් භාගයට චුට්ටක් විතර වැඩිපුර දුවට අඩු කරන්න ඕනේ. මොකද එතකොට තමයි දැන් අඟල් භාගයක් මෙතනින් අල්ලලා මෙතනිනුත් භාගයක් ඇල්ලුවාම අර අපිට ඇඟේ ෂේප් එක පෙන්නනවා අඩුයි. ඒක නිසා අපි අඟල් භාගයට වැඩිය චුට්ටක් අඟල් 8න් එකක් වගේ. දැන් අඟල මං කිව්වනේ 8කට බෙදලා තිනවා කියලා 8න් එකක් විතර වැඩි කරලා මේ හරියෙන් අපි ලකුණු කර ගන්නවා. එතකොට මේවන මෙතන මාක් කරා මෙතන මාක් එක ඕනනම් දා ගන්න පුළුවන් අපිට මේ හරියෙන්. නැතත් ඒක ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ දැන් මෙතන තියෙනවා මේකේ සයිඩ් ඕපන් එක මේ. මම මේක චුට්ටක් ලෙහා ගත්තා. ඒ මොකද දැන් මේ ඕපන් එක මෙතෙන්ටම තියෙනකොට මේක අපිට එකපාරට මෙතනින් නවත්තන්න වෙනවනේ. මේ හරියට ඇවිල්ලා නවත්තන්න වෙනවා. මේ ටික අපිට මහන්න බෑ. ඒක තේරෙනවා ඇති ඔයාලට. මහන්න බැරි මේක දැන් මෙහෙම මහලා තියෙන එකක් උඩින් මහවුවහම කැතයි ඒක. ලස්සනට අපිට ඒක ෆිනිෂ් කරගන්න බෑ. අර ගත්තා වගේම ෆිනිෂ් කරගන්න බෑ. එතන හැදුවා කියලා පේනවා. ඒක නිසා මම ඒක චුට්ටක් ගැලෙව්වා අර මෙතන කාලේ යන හින්දා වීඩියෝ එකට. මේ එතකොට දැන් මෙතන අඟල් භාගයයි පොයින්ට් එකක් අපි මාක් කරාට මෙතෙන්ට එනකොට අපි ඒක අර අත්තන ගානට එන්න ඕනේ. මේකේ තියෙන මෙහුම් පාර ගානට එන්න ඕනේ මෙතෙන්දි. ඒ මොකද මෙතන හිප් එක මේ හරිය පළලයිනේ. මෙහෙම මහතයි. මේක ස්ටිච් වෙන නැද්දක්. ඒක නිසා කොහොමත් මේක ටිකක් අර ඒ හරිය හිර වෙන්න බලන ඇඳුමක්. ඒ නැතත් සයිඩ් ඕපන් එකක් තියෙන ඇඳුමක අපි මෙතනින් නවත්ත ගන්න ඕනේ. සයිඩ් ඕපන් එක දාලා තියෙන්නම පොඩ්ඩක් එතන ලූස් එක ඕනේ නිසානේ. ඒක නිසා අපි දැන් මේක මෙන්න මේ විදිහට ඇඳ ගන්න. පුරුදු කෙනෙකුට නම් මේක අඳින්න ඕනෙත් නැහැ. නමුත් දැන් අපි ඉගෙන ගන්නවනේ. ඒක නිසා මේක මෙහෙම ඇඳගෙන ඔන්න ඔය වගේ ඇඳ ගන්න. ඉතින් මේ ගානට මේ යටපැත්තෙත් අපිට පුළුවන් ඇඳ ගන්න. මේ ගමම මෙහෙම මෙහෙම මාක් එකක් දැම්මා. මෙතනින් මේ කිලිම මාක් එකක් දැම්මා. මෙතන මෙහෙම මේ හරි සරලයි. ඉතින් ලොකුවට හිතන්න ගියොත් තමයි බැරි දෙයක් කරගන්න. ඉච්චර දුර හිතන්න නැතුව අර එක කරගත්තාම ඉතින් මේකට දැන් අපිට ටේලර් ෂොප් එකකට ගිහිල්ලා ඒක දීලා ඇවිල්ලා එයා ඒ වෙලාවේ මහලා දෙන එකක් නෑ. ඉතින් පස්සේ තමයි ඒක කරලා දෙන්නේ. ආයෙ දවසක් ගිහිල්ලා සල්ලිත් නාස්ති කරගෙන ගොඩාක් දේවල් ඉතින් මේ අපරාධය එතකොට. ඒක නිසා ඉතින් මේ වගේ සරල දෙයක් මැෂින් එකක් ඕනෙද බලන්නකෝ. මේ තියෙන්නේ පුතේ ඉදිකටුව. දැන් මේක මම නොදන්නම කෙනෙකුට කියන්නේ මේ හිනාත්යයි සමහර අයට දන්න අයට මේ මොකද්ද කියලා මේ නෑ එහෙම නෑ අපිට පොඩි දුවල පුතාලා ඉන්නවා ඒක හරියට දන්නේ නෑ. දැන් ඉදිකටුව වලට මේක වැඩි හිටියටත් පුළුවන්. මේ දැන් මොකද ඉදිකටුව ඉස්සර වගේ නෙමෙයි ලොකුවට මේ සිදුර තියෙනවා. මේ බලන්න මේකෙත් එහෙමයි. මේ මැල්ලුවාම පේනවත් ඇති මේ සිදේ හරිය පහසුවෙන් දාගන්න පුළුවන්. ඉදිකටුවට නූල දාන උපකරණක් තියෙනවා. වයස කෙනෙකුට නම් මේක කරගන්න පුළුවන්. ඒතර මේකට නූල දාලා මෙන්න මේ විදිහට මේ විදිහට පැටවල් දෙකම එකට අරගන්නවා අපි. අරගෙන ඊට පස්සේ මම නොදන්නවා මේ අය ඉන්නවා. ඉතින් මම දන්නවා එහෙම පිට රටවල් වල ඉන්න අය එහෙම
දැන් මේක මෙහෙම අල්ලලා මේක කොයි විදිහේ වුණත් ප්‍රශ්නයක් නැහැ. නමුත් සාමාන්‍ය ක්‍රමය මෙහෙම අල්ලලා මෙහෙම අතෙන් මෙහෙම ඇඟිල්ල වටේ ඔහොම චුට්ටක් ගෙනල්ලා මෙන්න මෙහෙම පොඩ්ඩක් කරකවලා අඹරලා මෙහෙම අදිනවා. ඔය දැන් ගැටේ වැටිලානේ තියෙන්නේ. ඉතින් එහෙම ඊට පස්සේ මම මේක චුට්ටක් මහලා පෙන්නන්නම්. මොකද මට මැෂින් එකෙත් මහන්න මම පෙන්නනවා. මේකේ පොඩ්ඩක් මහලා පෙන්නනවා. හැබැයි මහන්න දන්නේම නැති කෙනෙකුට මේ රෙදි කෑලි මට මහලා පෙන්නන්නත් පුළුවන් චුට්ටක් අතේ මහන විදිය. නොදන්න මයත් ඉන්නවනේ. ඉතින් ඒගොල්ලොත් පාවුනේ. මෙන්න මේ විදිහට දැන් මෙහෙම අපි හිතමුකෝ මෙතනින් මේ හැඩ පැත්තම ගමුකෝ. මේක හැඩයක් නේ මහන්න තියෙන්නේ. මෙන්න මෙහෙම මේ විදිහට මෙහෙම නූල් දුවවනවා කියලා කියන්නේ දැන් මේ විදිහටම දිගටම මෙන්න මෙහෙම මේ විදිහට මහගෙන යන එකට. ඉතින් එතකොට ලෙහෙනවා. මේක එහෙම නැතුව අපි මේ ඉදි කටුව මෙතනින් යටට ගහලා මේ මුඩට මතු කරගත්ත තැනෙන් පිටිපස්සෙන් අහපවසරයක් මෙහෙම ගහලා මේ විදිහට දෙක තුනක් මෙහෙම මහනවා. මම මේ පාට නූලක් දැම්මේ පේන හින්දා. මේ පිටිපස්ස මේ විදිහට මේක ගොඩක් නීට් එක ගැන හිතන්න එපා. මේක කාටවත් පේන මෙහුමක් නෙවෙයිනේ. නීට් එකට කරගන්න එක හොඳයි. නමුත් මේක ඉතින් අර හදිසියේ මේ හරි බිසි දැන් හැමෝම ඉතින් එහෙම කරගන්න වැඩක් නෙමේ. මෙන්න මේ විදිහට දෙක තුනක් මෙහෙම එක දිගට ගන්න පුළුවන් අර නූල් දුවවන විදිහට. ඊට පස්සේ මෙහෙම දිනෝ මේ හරි ලේසි එක. ඔය දැන් මේක අතේ ඇනෙනවා කියලා කාට හරි හිතෙනවා නම් දිදාලය කියලා කඩේ තියෙනවා මෙහෙම මේ විල් ඒක මොකක්ද ඒකට කියන්නේ මෙහෙම ඇඟිල්ලට දාන කෑල්ලක් තියෙනවා. ඒකට දිදාලය කියලා කියනවා සිංහලෙන්. ඒකක් ගන්නත් පුළුවන්. එහෙම ඉතින් අතේ ඇනෙන්නේ නැහැ. ඉතින් පරිස්සමට ඔක් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. දැන් ඇතිනේ ඒක නේද? ඒක කරගන්න පුළුවන් හැමෝම දන්න වැඩක්. ඉතින් ඒ විදිහට මෙතන ඉඳලා මෙතෙන්ට මහලා ආපහු අන්තිම තැනින් අර වගේ ගැටයක් දාලා හරි නැත්තම් ඒක තේරෙනවනේ අර පොඩ්ඩක් දිකටෝ දෙපාරක් විතර ගහලා ඒක නතර කරගන්න පුළුවන්. දැන් මම මේක මැෂින් එකේ මහන හැටි පෙන්නන්නම්. මැෂින් එකක් ඇත්තටම ඉතින් හැම ගෙදරකම තියෙනවා. ඒක ප්‍රයෝජනයක් ගන්න නැති එක තමයි මම දන්න ගොඩාක් අයගේ මැෂින් එක්කෝ වේයෝ කාලා දාලා එහෙම කැඩිලා අහකට දාලා පාවිච්චියක් කරන්නේ නැහැ. ඉතින් මේ වගේ දේවල් තමයි ඒවෙන් කරගන්න ඕනේ වැඩ. මම දැන් මේක මැෂින් එකේට මහලා පෙන්නන්නම් කරගන්න විදිය. මේක පෝටබල් මැෂින් එකක් තියෙනවා මගේ ළඟ. මම අද ඒකේ මහලා පෙන්නන්නම්. පෝටබල් මැෂින් එක කාට වුණත් හරි පහසු එකක් ගෙදරකට හරි නැත්නම් ඔය ස්ටඩි කරන කෙනෙකුට ළඟ තියාගත්තත් එහෙට මෙහෙට ගෙනිය ගන්න ඔය ස්ටූල් එකක් උඩ හරි කොහේ හරි ඉඳ තියෙන තැනක තියලා මහලා අපව ඇතුලකට දාලා තියන්න පුළුවන්. ඒ වගේ පහසුවක් තියෙනවා. ඒ හින්දා ඒක ගත්තට කමක් නැහැ කාට වුණත්. අපි බලමු දැන් මේක මේ මැෂින් එකේ මේ ලයිට් එකකුත් තියෙනවා. ඉතින් අර රෑක වුණත් වැඩක් කරගන්න තද පාට එකක් මහද්දී මෙහෙම පහසුවකුත් තියෙනවා. ඉදිකට පොඩ්ඩක් මෙහෙම උස්සලා මෙතන තියෙන වීල් එකෙන් ඉදිකට ඔහොම උස්සන්න පාත් කරන්න පුළුවන් මේ වගේ. මෙතන මේ අපේ අතින් කරකවන මේ වීල් එකක් තියෙනවා දකුණු පැත්තේ එකේ. ඊට පස්සේ මේක මෙහෙම මේ ෆුට් එකේ යටට මෙහෙම දාගෙන මේ විදිහට ඊට පස්සේ මේ නූල් දෙක මෙහෙම පිටිපස්සේ තියෙන්න ඕනේ. නූල් දෙක ෆුට් එකේ මෙහෙම ෆුට් එක අපි මෙතන කෑල්ලක් තියෙනවා ඒකෙන් මෙහෙම පාතට දානවා. ඒ දානකොට නූල් දෙක යට වෙන්න ඕනේ. එහෙම නැති වුණොත් තමයි ඔය මහ ගන්න බැරුව ගොඩක් ප්‍රශ්න එන්නේ. මොකද මේ නූල් දෙක යටට ගිහිල්ලා හිර වෙලා ගැටලු වෙනවා. ඒ දෙක හැම වෙලාවෙම හරි වැදගත්. මේක මහන්න දාන්න කෙනෙකුට නොදන්න කෙනෙකුට ඕන කෙනෙකුට මේක මේ පැත්තේ තියෙන්න ඕනේ. ඒක මෙහෙ යට වෙන්න ඕනේ. දැන් ගැටලුවක් නැතුව මහ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක හිමීට කකුලෙන් පාගලවනවා. මෙතන පොඩ්ඩක් ටෙක් කරගන්නවා මේ විදිහට මෙතනින්. මේ කැල්ල තියෙන මෙහෙම පාත් කරනකොට ආපස්සට මෙහෙනවා. එතකොට ඒක ආයේ ලෙහෙන්නේ නැහැ. මේ විදිහට. මේ අපි ඇඳගත්ත ඉර පේනවා ඇති මං හිතන්නේ. දැන් මම මේ පාට නූලක් දැම්මෙත් මහන එක පේන්න ඕනේ. හින්දා සුදු නූලෙන් මැහුවොත් මේකේ පේන්නේ නැහැ නේ. දන්නේ නැති කෙනෙකුට ඒකට තේරෙන්නේ නැහැ. මෙන්න මෙතනින් තමයි අපි ඉවර කරගන්න ඕනේ. මම මේක චුට්ටක් මේ ගලවලා තියෙන මේ මම ඒ වෙලාවේ කිව්වා ඒක. මෙන්න මෙතනින් නවත්ත ගන්නවා අපි මේක.
මෙහෙම මෙතෙන්දිත් අර කෑල්ල පොඩ්ඩක් මෙහෙම පුෂ් කරලා මේකට එක් කරනවා. ඔය විදිහට. ඊට පස්සේ මේ නූල කපනකොට අපි මේක මම නම් පුරුදු වෙලා ඉන්නවා. මම ළමයිටත් මෙහෙම උගන්වනවා. මේක මෙතනින් අයිනින්ම හොම කෙලවරෙන් කපලා ගන්න. එතකොට මේ වැඩේ එතනින් ඉවරයි. නැත්නම් ඊට පස්සේ ඇඳුම මැහුවට පස්සේ අමතක වෙලා ඇඳොත් එimhe කෑලි පේනවා. එතකොට නීට් නෑනේ, ෆිනිෂින් එකක් නෑනේ ඇඳුම. මේක නිසා. ඊට පස්සේ දැන් මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවනේ, පේනවනේ අපි ගලවපු එක. එතන ෆිනිෂ් කරගන්න හැටි බලමු අපි. ඊට පස්සේ මේ සයිඩ් ඕපන් එක මේක. මෙතන ඉඳලා උඩටම අහගෙන එනවා. මෙතෙන්ට එනවා. ඇවිල්ලා මෙතනින් කොහොම මේ ඉදි කට්ටේ යට එහෙම ඉදි කට්ටේ යට තියෙද්දි යටට දැන් දැක්ක නේද මේක පාත් වෙනවා මේ. මෙහෙම පාත් වෙලා තියෙද්දි යට තියෙද්දි අපි ෆුට් එක උස්ස ගන්නවා. උස්සලා ඉවර වෙලා මේක මෙහෙම හරවනවා අපි. මේ දැන් අපි කලින්ම අහපු අංශය මේ දෙක මෙහෙම අල්ල ගන්න මෙන්න මෙහෙම. මේ දෙක මෙහෙම අල්ල ගන්නවා. මෙතන මෙහෙම ඉස්සරහා පස්සේ පළු දෙක නෙමෙයි තියෙන්නේ. මේ දෙක මේ විදිහට අල්ලනවා, මේ දෙක මේ විදිහට අල්ලනවා. ඊට පස්සේ මෙතන මේ විදිහට තියෙනවා. ගානට තියෙනවා. එහෙම තියෙද්දි අපි එහෙම ඇඟිලි දෙකෙන් පොඩි සපෝට් එකක් මෙතෙන්දි ගන්න වෙනවා ඔය විදිහට. ඊට පස්සේ මේක අහපව පාත් දාලා මෙතන පොඩ්ඩක් ටැග් කරනවා. ඔය දෙපැත්තටම මහනවා. ඒක දෙපාරක් විතර මෙහෙවට කමන්නේ නැත්නම් උතනතර ඇඳුම අඳිද්දිම ලෙහෙන්න බලන තැනක්. ඊට පස්සේ ආයෙ අපි අහපව අර විදිහටම වෙනවා බලන්න. ඇවිල්ලා අර අපි ලිහලා ඉවර කරපු තැනින් ඉන්නවා. ඔච්චරයි තියෙන්නේ. හරි ලේසි වැඩක් ඉතින්. ඒ විදිහට ඔයාලගේ ඇඳුම් ගෙනාවහම අර ගවුම්, ෂර්ට්, බ්ලවුස්, ටොප්ස්, ටී-ෂර්ට් උනත් අර ලොකුවට ඇඳහම ඇඟට කැතයිනේ මේ සමහර ඇඳුම් ඉතින් අර වැදගත් විදිහට එහෙම තැනකට යනකොට ගානට ලස්සනට හැඩට ඇඳගෙන යන්න ආසයිනේ ගෑනු ළමයි එහෙම. ඉතින් මේ විදිහට පොඩ්ඩක් හදාගන්න පුරුදු වෙන්න එක. තව ඉතින් මේකේ තියෙනවා අනිත් පැත්තත් ඔය විදිහට මහ ගන්න පුළුවන් බොරුවට ඒක පෙන්වන්න ඕනේ කාලය යනවනේ. මේ වගේ තව ඇඳුම් වල මෙතනින් අපිට ඔපන එලිදා ගන්නත් පුළුවන්. ගොඩක්ම ලොකුයි නම් දැන් අංශයෙන් විතරක් හැදුවාම කැතයි. එතකොට ගොඩාක් ප්‍රමාණයක් අපිට බෑ එතකොට මේ හදා ගන්න. එහෙම වුණාම අර දැන් මේ ඉස්සරහ පළුවනේ අපි පපුව අතර පළල අර ගන්නවා සාමාන්‍යයෙන් සම්මත මිම්මක් විදිහට 7 ඉඳලා 8 විතර වෙනකම් අඟල් 7 ඉඳන් 8 විතර වෙනකම් ඒක මේ විදිහට ලකුණු කරලා මෙහෙම අපිට ඩාට් එකක් විදිහට මෙන්න මේ වගේ ඒක අපි වෙනම කරන්න ඕනේ. කරනවා නම් දැන් මේක නැත වීඩියෝ එක දිග වෙනවනේ. මෙන්න මේ වගේ ඔපනල්ලක් මෙහෙම මෙතනින් පටන් අරගෙන මෙහෙම ඇතුළට ඇවිල්ලා මේ විදිහට ගෙවෙන්න මෙහෙම මහ ගන්න පුළුවන්. මේ ඇඳුමට නම් ඒක ගැලපෙන්නේ නැහැ. ඒක පුළුවන් අපිට ෂර්ට් බ්ලවුස් වගේ ඒවට කරගන්න. මේ තියෙන්නේ අපි මහ ගත්තට පස්සේ මේ බලන්න මෙහෙම බලනකොට මේ පේනවා ෂේප් එක. මේ විදිහට ෂේප් එක තමයි ගන්න ඕනේ අපි හැඩට මහ ගන්නවා කියලා කියන්නේ ඒකනේ. ඊට මෙතන මේ කළු පාටින් පේන්නේ මම අර වලට පේන්න ඕනේ ඉන්න කළු පාටින් මහපු හින්දා මේ ඇඟට ලොකුවට ඇඳට වඩා ඒ ගන්න ඇඳුම ඔය මම කියපු විදිහට හදලා ගත්තාම ඕනම ඇඳුම ඔය විදිහට ලස්සනට තැනකට ඇඳගෙන යන්න සුදුසු විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා තව මොනවා හරි ඔයාලට දැනගන්න තියෙන දෙයක් හරි ඔයාලට මේක වැදගත් වුණා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. එතකොට අපිට පුළුවන් අවශ්‍ය දෙයක් තියෙනවා නම් අපව වීඩියෝ එකකින් අරගෙන එන්න.